මගේ අතින් මෙන්න මේ කප් එක දැන් වැටුණා තේ හදන්න කබඩ් එකෙන් ගන්න ගිහිල්ලා. ඉතින් මට ඇත්තට හරි දුක හිතුණා මේ මොකද මම මේ කප්ස් වලට හරි ආසයි ඒක ලස්සන කප් එකක්. ඉතින් මේ තියෙන තව ඒ જાති කප් එකක් මම දැන් මේකේ තේක හදා ගන්න ඕනේ. ඉතින් මට එකපාරට ඔලුවට ආපු දෙයක් තමයි ඇයි මම මේක විසි කරන්නේ. විසි කරන්න දැන් මේක කොහොමද පාවිච්චි කරන්න බෑනේ අඬුව කැඩිලානේ. විසි කරන්නේ නැතුව මං හිතුවා මේකේ මේ පොඩි මේ මොකක් හරි මේ සකියුලන්ට් එකක් හරි මොකක් හරි හිටවන්න ඕනි කියලා මේ කෑලි ටිකක් මේකේ අඩියට දානවා. එතකොට අර එළියට ගියා. එතකොට දැන් සකියුලන්ට් වලට එහෙම හොඳට මේ වතුර බැහැගෙන යන්න ඕනේ. මෙන්න මේ වගේ අඩියට දැම්මහම දාලා පස් ටික දැම්මහම පොඩ්ඩක් වතුර බේරිලා යනවානේ. එතකොට ගොඩක් වතුර දාන්නෙත් නැහැ නේ කොහොමද සකියුලන්ට් වල. ඉතින් මගේ ළඟ පස් වගේකුත් තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතුවා මේකට පස් ටිකක් පුරවලා ඉන්ඩෝ ප්ලාන්ට්ස් වලට ගෙනාවු පස් තියෙනවා මගේ මේ පොඩි සකියුලන්ට් පෙළයක් හිටවලා ජනෙල් කණ්ඩි අයිනෙන් තියෙනවා කියලා ලස්සන්ට මේක. එතකොට අහක යන්නේ නැහැ නේ විසි කරන්න අවශ්‍යත් නැහැ මේ වගේ දෙයක් නේද. ඉතින් ඔන්න ඔය වගේ පොඩි දේවල් ඕගොල්ලෝ ප්‍රයෝජනෙට ගන්න විසි කරන්නේ නැතුව. දැන් අපි ඒක හිටවගෙන බලමුකෝ. මගේ මේ එළියේ තියෙන සකියුලන්ට් එකකින් කෑල්ල කපා ගන්නවා මම. මේ දැන් මේ අපේ පෝස්ට් බොක්ස් එක ළඟ ඒක හොඳටම එළියටම ඇවිල්ලා. එකක් කපනවා. ඒක පොඩි කප් එකක් නිසා ගොඩක් දාන්න බෑනේ. ඉතින් මේන් එකයි තව පොඩි එකක් බලමු කපා ගන්න පුළුවන්ද කියලා. මගේ සකියුලන්ට් ගොඩක් තියෙනවා. දැන් මේ ගාඩන් එක ෆ්‍රන්ට් යාඩ් එක තව සුද්ධ කර ගන්න ඕනේ. මේන් පොඩි එකක් බලමු. මේවා ඉතින් ගොඩක් කල් තියන්න බෑ. මේ ටිකක් ලොකු වෙනකොට කප ගන්න ඕනේ. මේක බලමු. පොඩි එකක් කපා ගන්න. ඒක හොඳයි. කැඩිච්ච කොලේ මම නිකන් පස්සට මෙහෙම ගහනවා. මේකත් කඩාගත්තා. හරි මේ තියෙන අපේ කටින්ග්ස් දෙක. මේකේ මේ අන්තිම කොළ දෙක තුන මම කඩලා දානවා. නැත්නම් පොච්චේ හිටවන්න අමාරුනේ. පොඩ්ඩක් තියෙනකොට මේ තුනම කඩනවා. මේ සකියුලන්ට් කියන જાතිය න හරි ලේසි පැල කරගන්න. මේ කොලයක් නිකන් පස්සේ ගැහුවත් පැල වෙනවා. මම මේ අතු එකක් නැත්තම් දෙකකින් තමයි මේ ගොඩාක් හදාගත්තේ. මගේ වත්තේ ඉස්සරහ තියෙන ගස් ටික මේ ටික ඔක්කොම කඩනවා. මේක ඔයගලන්ට ඕනනම් ටිකක් අර කැලස් එකක් ෆෝම් වෙන්න තියලා තියන්නත් පුළුවන්. එහෙම තියලා හිටවන්නත් පුළුවන්. හැබැයි මම නම් නිකම්ම මේ වගේ කපලා පස්සට මේ පස්සේ ගැහුවාම නිකම්ම පැල වෙනවා. මේ එහෙම තියන්න ඕනේ නැහැ. තියන්නත් පුළුවන් ඕන. සාමාන්‍යයෙන් මම ඔය වීඩියෝස් වල දැකලා තියෙනවා ගාඩනින් වීඩියෝස් කරන අය කියනවා මේ කැලස් ෆෝම් වෙන්න තියන්නේ කියලා. ඒ කියන්නේ අර කැපිච්ච තැන චුට්ටක් වේලෙන්න තියලා ඊට පස්සේ පැල කරන්න කියලා. ඉතින් එහෙම කරන්නත් පුළුවන්. මම නිකම්ම පස්සල තිබ්බහම මේ පස්සල ගැහුවාම නිකම්ම පැලෙන හරිම ලේසි මේක පැල කරගන්න. මේ පස් එක පාවිච්චි කරනවා මේ කප් එක පුරව ගන්න. දැන් පුරවගෙන ඉවරලා පෙන්නන්න. ඉතින් මේ තියෙන්නේ මම කෝප්පෙට පස් පුරවගෙන දැන් ඔන්න ලෑස්ති වෙනවා. මේ අපි කපාගත්ත අතු කෑලි දෙක හිටව ගන්න. දැන් මේ විදිහට පස් එකේ ගහනවා අර පුංචි අතු කෑලි දෙක. ඉතින් මේ පස්ස හොඳට වතුර බැහැලා යන්න ඕනේ. ඉතින් අර මම අඩියට අර කැඩිච්ච කෝප්පණ්ඩ දැම්මේ පොඩ්ඩක්. එතකොට අර වතුර බැහැලා හැබැයි පොඩ්ඩක් ඉතුරු වෙන අඩියේ. ඉතින් ගොඩාක් වතුර දාන්නේ නැහැ සාමාන්‍ය සකියුලන්ට් වලට. පොඩ්ඩක් ස්ප්‍රේ කරලා වගේ තිබ්බනම් හොඳයි. මේ වගේ පොඩි කප් එකක නම් හිටවන්නේ. දැන් මේ අඬුව කැඩිච්ච තැන ඔයගොල්ලෝ පොඩ්ඩක් ප්‍රවේශම් වෙන්න ඕන. අත එහෙම කපා ගන්න එපා. බබාලට එහෙම අත කපා ගන්න එහෙම තියන්න එපා තැන් වල. ඉතින් මොකක් හරි ඒකේ ටේප් එකක් හරි මොකක් හරි අලවන්න
ඉතින් අපේ ගෙදර නම් චූටි බබාලා නැහැ නේ. ඉතින් ඒ නිසා මම මේක ජනේලයක් අයිනේ තියෙනවා. ටිකක් ලස්සට වෙන්න මම මල් ටිකක් දානවා. ඉතින් ඕගලන්ටත් පුළුවන් මේ වගේ පුංචි පුංචි දේවල් විසි කරන්නේ නැතුව ඒකෙන් පොඩි ප්‍රයෝජනවත් දෙයක් කරන්න. ඉතින් ඕගලන්ට මොකද හිතෙන්නේ? ලස්සනයිද මේක? ඉතින් තවත් දවසකින් හම්බ වෙනකල් ඕගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න.